සුබ දවසක් හැමෝටම. ඉතින් ඔන්න මං අද අලුත්ම කෑමක් එහෙම නැත්නම් අතුරුපසක් තමයි අරගෙන ආවේ. ඉතින් ගොඩක් දරුවෝ මට කියපු දෙයක් තමයි පාඩම් කරද්දි කම්මැලි හිතෙන්නේ නැති වෙන්න, නිදිමත නැති වෙන්න විදියක් කියන්න කියලා. ඉතින් ඔන්න මේ ඩෙසර්ට් එක හදාගත්තොත් ඔයාලට පාඩම් කරද්දි කම්මැලිකමක් නැතුව පාඩම් කරන්න පුළුවන් වෙයි. හොඳටම ඇඟට ෆිට් එකක් එනවා මේ දවස්වල තියෙන රසනෙත් එක්ක සීතලට මේක හදාගත්තොත්. ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ අම්බයි, යෝගටුයි, කිරි. ඉතින් අම්බ ඕනම වර්ගයක් ගන්න පුළුවන්. කිරි ඔයාලට එළකිරි රත් කරලා අරගෙන ෆ්‍රිජ් එකේ තියලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් කඩේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක් අරගන්නත් පුළුවන්. ඉතින් ගොඩක් ලේසියෙන් පාසල යන දරුවෙක්ට උනත් මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ දවස්වල රස්නෙත් එක්ක ගෙදරට එන අමුත්තෙට උනත් පිළිගන්නන්නත් පුළුවන්. ඉතින් ඕනම අඹ වර්ගයක් ගන්න පුළුවන්. ඉදිච්ච අඹ ගත්තොත් ගොඩක් රසට මේක එනවා. මුලින්ම මම අඹ ගෙඩි දෙකක් මම මෙතන අරගෙන තියෙනවා. ඔයාලට හදා ගන්න වීදුරු ප්‍රමාණය අනුව මේක වැඩි කරගන්න පුළුවන්. ඉතින් අනිත් දේවලුත් වැඩි කරගන්න පුළුවන්. කිරි මං ගත්තේ අඬු කෝප්ප එකක ප්‍රමාණයක්. ඉතින් දෙන්නෙට තමයි මං අද මේක හදන්නේ. මේ අනුපාත වලින් ඔයාලට පුළුවන් මේක අරගෙන හදාගන්න. එතකොට ඊටඟට මම මේකටම යෝගට් එකත් එකතු කරනවා. යෝගට් කියන්නේ අපිට ඇඟට ෆිට් එකක් දෙන කෑම. සමහර දරුවෝ හැමදාම උනත් එකක් කන්න පුරුදු වෙලා ඉන්නවා ඉස්කෝලේ ඇරිලා ආවම එහෙම. ඉතින් ඒ නිසා ඔන්න වෙනස් විදියකට අඹත් එක්ක යෝගට් කන්න පුළුවන් අද. මෙන්න මේ ඩෙසර්ට් එක ඔයාලා හදාගත්තොත් ඉතින් ඊට පස්සේ මම මේකට අයිස් කැට කීපයකුත් දානවා. මේක එහෙම නැත්තම් ඔයාලට පස්සේ ෆ්‍රිජ් එකේ තියලා අරගෙන බොන්නත් පුළුවන්. ඒ වෙලාවෙම බොන්න හදනවා නම් අයිස් කැට දාන්නත් පුළුවන්. අයිස් කැට නැතුව හැදුවොත් හැබැයි මේක තවත් ගොඩක් උකු වෙයි. මේ තියෙන බ්ලෙන්ඩ් කරලා ගත්තට පස්සේ මේක කැලි මුකුත්ම නොහිටින විදියට මේක බ්ලෙන්ඩ් කරලා ගන්න ඕනේ. ඊට පස්සේ ආය අපි වෙන මුකුත් එකතු කරන්නේ නැහැ. සීනි එහෙම මුකුත් එකතු කරන්නේ නැතුව අපිට පුළුවන් මේක මෙහෙමම පානය කරන්න ගන්න. ඉතින් මේ වගේ තව රෙසිපීස් මම ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් තාමත් මගේ channel එක subscribe කරලා නැති යාළුවෝ subscribe කරගෙන යන්න. ඉතින් පාඩම් වැඩවලට අදාළව ගොඩක් වීඩියෝස් මම කලින් දාලා තියෙනවා. ඊට අමතරව දැන් මම ඉස්සරහට ඔයාලට ජීවිතයට වැදගත් වෙන ආහාර පාන, පාඩම් කරන දරුවන්ට වටින ආහාර පාන, ඒ වගේම වැඩිහිටියන්ට වටින ආහාර පාන ගැනත් ඉස්සරහට වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔන්න මම දැන් මේක දාගන්න වීදුරුවට මෙන්න මේ size වගේ වීදුරු දෙකකට අදාළ ප්‍රමාණය තමයි මම මේක හදාගත්තේ. ඉතින් ගොඩක් ඔකුවට තියෙනවා. මේක ඔයාලට හැන්දකින් කන්නත් පුළුවන්. මේ වගේ ඔකුවට හැදිලා එන නිසා හිමත් නැත්තම් බොන්නත් පුළුවන්. ටිකක් තිබ්බට පස්සේ මේක දිය වෙනවා. එහෙම නැත්තම් හැන්දකින් කනවා නම් මේක ගොඩක් රසයි. ඩෙසර්ට් එකක් විදියට පාඩම් කරන අතරතුර මේක කකා වුණත් පාඩම් කරන්න පුළුවන්. එතකොට තියෙන මේකේ තියෙන සීතලත් එක්ක යෝගට් වලින් එකට එන ෆිට් එකත් එක්ක ඔයාලට කම්මැලි නැතුවම වැඩ ටික කරගෙන යන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න මම අනිත් වීදුරුවටත් මේක දාගන්නවා. ඉතින් හරිම රසයි මේක. මම සීනිවත් මොකුත් අන්තිමට දැම්මේ නැහැ. අම්බයි යෝගටුයි කලවම් වුණාම මාර රසක් තියෙන. ඉතින් ඔන්න මම දැන් මේක හදලා ඉවරයි. මෙන්න මේ විදිහට තමයි මේක හැදුවම ආවේ. ඉතින් ඔන්න ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට පල්ලෙහායි අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.